ආයුබෝවන් හැමෝටම මම අද මේ වීඩියෝ එකකින් ඔයාලට හදලා පෙන්නන්න යන්නේ චිකන් ඩ්‍රම් ස්ටික් වලින් විශේෂ කෑමක්. ඒක ගොඩක් පොඩි අය නම් කැමති. ඒ වගේම අපිට ඒක කටකැස්මකට පාවිච්චි කරගන්න පුළුවන්. ඉතින් අපි බලමු ඒක පියවරෙන් පියවර කොහොමද හදන්නේ කියලා. මම මෙතන චිකන් ඩ්‍රම් ස්ටික් කරන් තියෙනවා. ඒක සාමාන්‍යයෙන් ලොකු ඩ්‍රම් ස්ටික් නෙමෙයි, සාමාන්‍යයෙන් පුළුවන් නම් පොඩිම සයිස් එකේ ඩ්‍රම් ස්ටික් ටිකක් ගත්තොත් අපිට හොඳයි මේ වැඩේට. ඉතින් ඒ වගේ හැම අයින් කරලා මෙන්න මේ විදිහට ඉස්සෙල්ලම මේ මස් ටික හදා ගන්න ඕන. ඒ කියන්නේ කට්ට ඉතුරු වෙන්න ඩ්‍රම් ස්ටික් එකේ පල්ලෙහාට අපි මස් ටික මෙන්න මේ විදිහට බේර ගන්න ඕන. මොකද මේකේ ලස්සන සහ වැදගත්ම දේ තමයි මෙන්න මේ විදිහට මස් ටික හදා ගන්න එක. මෙන්න මෙහෙම මස් ටික ගුලියක් විදිහට ඩ්‍රම් ස්ටික් එකේ යට පැත්තට ගුලියක් විදිහටකම් මේක හදා ගන්න ඕන. මෙන්න මේ විදිහට. එහෙම කරගත්තට පස්සේ මම මේකට එකතු කර ගන්නවා ලුණු තේ හැන්දක්, කහ කුඩු තේ හැඳි කාලක ප්‍රමාණයක්, ගම්මිරිස් තේ හැන්දක්, මිරිස් කුඩු තේ හැන්දක්, ඒ වගේම මම මෙතන එකතු කරනවා දෙහි බෑවක යුස, සහ සෝයා සෝස් මේස හැන්දක්. ඉතින් දැන් මේ ටික හොඳින් කලවම් කරලා මේක මම පැය භාගයක් වහලා තියා ගන්නවා. මේක හොඳට සීසන් වෙන්න, ඒ කියන්නේ හොඳට පදම් වෙන්න. මේ තියෙන මස් එක පැය භාගයකට පස්සේ මම දැන් මේකට එකතු කරනවා මුලින්ම බේකින් සෝඩා මේස හැන්දක්, ඒ වගේම පාන් පිටි මේස හැඳි දෙකක් සහ බිත්තරයක් මම එකතු කරලා මේක හොඳින් කවලම් කරගන්නවා. මොකද ඊළඟ අපිට තියෙන්නේ මේක බිස්කට් කුඩු තවරලා බදින්න. ඉතින් මම මේ ටික ආයේ හොඳින් කලවම් කරගන්නවා මෙන්න මේ විදිහට. මස් කෑල්ලකටම මේක වදින්න මෙහෙම කලවම් කරගත්තට පස්සේ මම මෙන්න මෙහෙම ඩ්‍රම් ස්ටික් එකින් එකට මෙන්න මේ විදිහට බිස්කට් කුඩු තවර ගන්නවා. එකින් එකට හොඳින් ටිකක් තද කරලා මෙන්න මේ විදිහට බිස්කට් කුඩු අල්ල ගන්න ඕන. මොකද ඒක ලස්සනට ගුලිය වගේ අතින් හදා ගන්න ඕන බිස්කට් කුඩු සමග. දැන් මම ඩ්‍රම් ස්ටික් එක බැද ගන්න යන්නේ. මෙන්න මේ වගේ භාජනයකට මම තෙල් එකතු කර ගන්නවා මේක බැද ගන්න. මේක ගැඹුරු තෙලේ බදින්න ඕනේ නැහැ. මෙන්න මේ විදිහට තෙල් ටික රත් වුණාට පස්සේ මුලින්ම ඩ්‍රම් ස්ටික් ටික එකතු කරනවා. මෙන්න මේ විදිහට ඒකේ කට්ට උඩට හිටින්න. එකින් එක එකතු කර ගන්න ඕන. ඉතින් මේක ඉතාමත් රසවත්
කෑමක් වෙනවා. ගොඩක් පොඩි අය කැමති මේකට. අර මම මුලින් කිව්වා වගේ මේක අපිට පුළුවන් කටගැස්මටත් පාවිච්චි කරන්න. ඉතින් ඔයාලත් මේක බලලා ඒ විදියට හදලා මට කමෙන්ට්ස් එකක් දෙන්න. මේක බැදගද්දි මෙන්න මෙහෙම හැම පැත්තක්ම අපි හරව බැද ගන්න ඕන. සමාන්තරවම හැම කෑල්ලක්ම බැද ගන්න ඕන. ඉතින් ඔයාලත් හදලා බලන්න මේක කොහොමද කියලා.